Jim, Imarif, Pesif, Grecus, KG, SG, SS, Kokabura, CA, Atru, Tavat, Betmar, the Rasya, the Chance Sport, Borel. ආයුබෝවන් ප්‍රිය ක්‍රීඩාලූලි මිතුරු මිතුරියනි ශ්‍රී ලංකාවත් නවසීලන්තයත් අතර පැවැත්වෙන තරඟ තුනකින් සමන්විත ජගත් එක්දින ක්‍රිකට් තරඟාවලියේ පළමු එක්දින තරඟය අද ඕක්ලන්ඩ්හි ඊඩන් පාර්ක් ක්‍රීඩා පිටියේදී ආරම්භ වුණා. ඒ ශ්‍රී ලංකාවේ වේලාවෙන් අද උදෑසන 6:30ට. අද තරඟයේදී කාසිය වාසිය දිනාගත්තේ ශ්‍රී ලංකා නායක දසුන් ශානක. ඒ අනුව ඔහු තීරණය කළා මුලින්ම පන්දු යැවීමට. පළමු සාර්ථක ප්‍රතිඵලය නෙලා ගන්නට සමත් වුණා ලහිරු කුමාර, ඩිල්ෂාන් මදුශංක උඩ පන්දුවක් රැක ගැනීමෙන් ආරම්භක පිතිකරු චැඩ් බෝව්ස් දැවී ගියා ලකුණු 14කට. පළමු කඩුල්ල බිඳ වැටුනේ මුළු ලකුණු සංඛ්‍යාව 36දී. ඔහු පන්දු 15කට මුහුණ දුන්නා 4/2 එල්ල කළා. අනතුරුව නවසිරන්ත කණ්ඩායමේ දෙවිනි කඩුල්ල ලෙස විල් යන් දැවී ගියා වේගවත් ලකුණු 26ක් ලබා ගත්තා පන්දු 28කින් 4/2 1/6. ඔහු දැවී ගියේ චාමික කරුණාරත්නගේ පන්දුවකට චරිත් අසලංක උඩ පන්දුවක් රැක ගැනීමෙන්. අබදුටුවා නවසිරන්ත කණ්ඩායමේ තුන්වෙනි කඩුල්ල බිඳ වැටෙනවා මුළු ලකුණු සංඛ්‍යාව 108ක් තිබියදී. ආරම්භක පිතිකරු ෆින් ඇලෙන් දැවී ගියා වේගවත් ලකුණු 51ක් රැස් කළා පන්දු 49කින් 4/5 1/6 එල්ල කළා. ෆින් ඇලෙන් දැවී ගියේ චාමික කරුණාරත්නගේ පන්දුවකට කසුන් රාජිත උඩ පන්දුවක් රැක ගැනීමෙන්. නවසිලන්ත කණ්ඩායමේ 4 වෙනි කඩුල්ල ලෙස නායක ටොම් ලේතම් දැවී ගියා මුළු ලකුණු සංඛ්‍යාව 147ක්ව තිබියදී. පිටින්ෙන් ඉවතට ඇදී යන පන්දුවට එච් කිරීමක් කළා කඩුල්ල පිටුපස සිට කුසල් මෙන්ඩිස් උඩ පන්දුව දක්ෂ ලෙස රැකගත්තා. ඒ අනුව ටොම් ලේතම් ලකුණු 5කට දැවී ගියා පන්දු 17කදී දසුන් ශානකගේ පන්දුවකට කුසල් මෙන්ඩිස් අතට උඩ පන්දුවක් ලබා දීමෙන්. නවසිලන්ත පිලේ 5 වෙනි කඩුල්ල බිඳ වැටුණා මුල් ලකුණු සංඛ්‍යාව 152ක්ව තිබියදී. ඩැරිල් මිචෙල් තවත් ප්‍රහාරාත්මක පිතිකරුවෙක් පන්දු 58කදී ලකුණු 47ක් රැස් කළා 4/3 1/6. ඔහු දැවී ගියේ ලහිරු කුමාරගේ පන්දුවකට චාමික කරුණාරත්න උඩ පන්දුවක් රැක ගැනීමෙන් ලකුණු 47කට. නවසිරන්ත කණ්ඩායමේ 6 වෙනි කඩුල්ල බිඳ වැටුණා මුළු ලකුණු සංඛ්‍යාව 218ක්ව තිබියදී. ග්ලෙන් ෆිලිප්ස් දැවී ගියා වේගවත් ලකුණු 39ක් ලබා ගත්තා පන්දු 42කින් 4/3 1/6. ග්ලෙන් ෆිලිප්ස් දැවී ගියේ ඩිල්ෂාන් මදුසංකගේ පන්දුවකට වනිදු හසරංග උඩ පන්දුවක් රැක ගැනීමෙන්. ඔහු ලකුණු 39ක් රැස් කළා. අනතුරුව නවසිරන්ත කණ්ඩායමේ 7 වෙනි කඩුල්ල බිඳ වැටුණා මුළු ලකුණු සංඛ්‍යාව 240ක්ව තිබියදී. හෙන්රි ෂිප්ලි දැවී ගියා චාමික කරුණාරත්නගේ පන්දුවකට පැතුම් නිස්සංක උඩ පන්දුවක් රැක ගැනීමෙන් ලකුණු 6කට පන්දු 15කට මුහුණ දුන්නා. නවසිලන්ත පිලේ 8 වෙනි කඩුල්ල ලෙස මැට් හෙන්රි දැවී ගියා ලකුණු නොලබාම මුළු ලකුණු සංඛ්‍යාව 240ක්ව තිබියදී. චාමික කරුණාරත්නගේ පන්දුවකට දසුන් ශානක උඩ පන්දුවක් රැකගත්තා. ඔහු පන්දු 2කට පමණයි මුහුණ දුන්නේ. අපදුටුවා 9 වෙනි කඩුල්ල බිඳ වැටෙනවා මුළු ලකුණු සංඛ්‍යාව 265ක්ව තිබියදී. රචින් රවීන්ද්‍ර ඉන්දියානු සම්භවයක් ඇති ක්‍රීඩකයෙක් රාජිත කසුන් රාජිතගේ පන්දුවකට දසුන් ශානක උඩ පන්දුවක් රැක්ගත්තා. ඔහු වේගවත් ලකුණු 49ක් රැස් කළා පන්දු 52 4/4 1/6. 9 වෙනි කඩුල්ල බිඳ වැටුණා ලකුණු 265දී. අනතුරුව නවසිලන්ත පිලේ අවසන් පිතිකරුවා දැවී ගියා මුළු ලකුණු සංඛ්‍යාව 274ක්ව තිබියදී. 10 වෙනි කඩුල්ල ලෙස ඉෂ් සෝදී කසුන් රාජිතගේ පන්දුවකට කුසල් මෙන්ඩිස් උඩ පන්දුවක් රැක් ගත්තා පන්දු 18කදී ලකුණු 10ක් රැස් කළා. බ්ලෑටික්න නොදවී ලකුණු 6යි පන්දු 4කදී 1/4 සහිතව. ඒ අනුව පන්දු 49යි පන්දු 3කදී නවසිලන්ත කණ්ඩායමේ සියලුම ක්‍රීඩකයින් ලකුණු 274කට සීමා කරන්නට ශ්‍රී ලංකා විශේෂයෙන් ශ්‍රී ලංකා වේග පන්දු යවන්නන් සමත් වුණා. නවසිලන්ත පිලේ දළ ලකුණු වේගය 5.54. අද පන්දු යැවීමෙන් දස්කම් පෑවේ ශ්‍රී ලංකාවේ වේග පන්දු යවන්නන් කසුන් රාජිත ලකුණු 38 කඩුල් 2යි, ඩිල්ෂාන් මදුශංක ලකුණු 58 1 කඩුල්ලයි, ලහිරු කුමාර
ලකුණු 46කට කඩලු 2යි චාමික කරුණාරත්න අද පන්දුවෙන් විශිෂ්ට දස්කම් පෑවා ඔහු කඩලු 4ක් බිඳහිලමින් ලකුණු 43කට සුවිශේෂ දස්කම් ප්‍රදර්ශනය කළා වනිදු හසරංග අද එකදු කඩුල්ලක්වත් ලබා ගත්තේ නැහැ ලකුණු 67ක් ලබා දුන්නා නායක දසුන් ශානක එක් කඩුල්ලකට ලකුණු 16ක් ලබා දුන්නා නවසීලන්ත පිළ පන්දු අර 28කුත් පන්දු දෙකකදී තමයි කඩලු 4කට ලකුණු 150 සීමාවට ළඟා වුණේ. ඉතින් දැන් ශ්‍රී ලංකා පිළේ අභියෝගය ලකුණු 275ක් 5.55ක ඉලක්කයක් තියෙනවා දළ ලකුණු වේගය ජයග්‍රහණය සඳහා මෙය හඹා යා හැකි ඉලක්කයක් ශ්‍රී ලංකාවේ ආරම්භක පිතිකරුවන් විශේෂයෙන් හොඳ ආරම්භයක් ලබා දුන්නොත් ඉදිරි පෙළ සහ මැද පෙළ පිතිකරුවන් එවැගේම පසු පෙළ පිතිකරුවන් උපරිම ලකුණු අතරට ආවොත් මෙම ඉලක්කය පහසුවෙන් අඹා යමින් මෙම තරගයෙන් විශිෂ්ට ජයක් ලබන්නට ශ්‍රී ලංකා කණ්ඩායමට අවස්ථාව තිබෙනවා. ඉතින් සියල්ල රඳා පවතින්නේ ශ්‍රී ලංකා පිළේ පිතිකරුවන් අතේ. අප මතක් කරන්නට කැමැතියි ඔබට මෙම එක් දින තරගාවලියේ තරග සමාලෝචනය ඔබ වෙත ගෙනෙන්නේ චාන්ස් ස්පෝර්ට්ස් සාදර අනුග්‍රහයෙන්. චාන්ස් ස්පෝර්ට්ස් ප්‍රදර්ශනාගාර බොරැල්ල YMBA සහ බොරැල්ල බේස් ලයින් පහර ක්‍රීඩාව කොතනද එතන චාන්ස් ස්පෝර්ට්ස් ඇත අපි බලමු මෙම නවසීලන්තයින් මේ අනතුරුව ශ්‍රී ලංකා පිතිකරුවන්ගේ දක්ෂතාවන් තව සුළු මොහොතකින් Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Borella. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ ශ්‍රී ලංකා කණ්ඩායමේ සියලුම ක්‍රීඩකයින් පන්දු අර 19 කුත් පන්දු 5කදී ලකුණු 71කට දැවී ගියා. ඒ අනුව අද පැවති ප්‍රථම එක් දින තරගයේ නවසීලන්තය ලකුණු 198ක දැවැන්ත ජයක් වාර්තා කරන්නට සමත් වුණා. ශ්‍රී ලංකා පිළේ මෙම අන්ත පරාජයට හේතුව ආරම්භක පිතිකරුවන් අසාර්ථක වීම. ඒ වගේම ඉදිරි පෙළ සහ මැද පෙළ කඩා වැටීම. ශ්‍රී ලංකා ඉනිම සුණු විසුණු කළ නවසීලන්ත පන්දු යවන්නා හෙන්රි ෂිප්ලි ලකුණු 31කට කඩලු 5ක් බිඳහෙළමින් තරගයේ වීරයා සම්මානය දිනා ගත්තා. අද තරගයේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භය සුපුරුදු පරිදිම අසාර්ථක වුණා. පළමු කඩල බිඳවැටුණා මුල් ලකුණු සංඛ්‍යාව 14ක්ව තිබියදී ඇත්තටම නවසීලන්ත ක්‍රීඩකයින්ට තෑග්ගක් ලැබුණා හා සමානයි අනවශ්‍ය දුවද්දි දැවියාමකට ලක්ුණා ආරම්භක ප්‍රතිකරු නුවණැති ප්‍රනාන්දු ලකුණු 4කට පන්දු 6කට පමණයි මුහුණ දුන්නේ ඒත් එක්කම ලකුණු 14දීම දෙවෙනි කඩුල්ලත් බිඳ වැටුණා පැතුම් නිස්සංක හෙන්රි ෂිප්ලිගේ පන්දුවක් කෙලින්ම කඩුල්ලේ වැදීමෙන් ලකුණු 9කට දැවී ගියා පන්දු 10යි 4 පහරවල් 2යි පිටත් පාවර්ණ්‍යත් අතරින් ඇදී ගොස් පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදුණා ශ්‍රී ලංකා කණ්ඩායමේ තුන්වෙනි කඩුල්ල බිඳ වැටුණා මුල් ලකුණු සංඛ්‍යාව 20ක්ව තිබියදී කුසල් මෙන්ඩිස් අද අසාර්ථක පිතිකරුවෙක් බවට පත් වුණා මුළුමනින්ම ලකුණු නොලබා දැවී ගියා පන්දු 16කදී හෙන්රි ෂිප්ලිගේ පන්දුවකට බ්ලෙයාර් ටික්න උඩ පන්දුවක් රැක ගැනීමෙන් හතරවෙනි කඩුල්ල ලෙස චරිත් අසලංක අදත් අසාර්ථක පිතිකරුවෙක් බවට පත් වුණා ලකුණු 9යි ලබා ගත්තේ පන්දු 12කදී 4 පහර 2ක් සමගින් ලකුණු 31කදී හතරවෙනි කඩුල්ල බිඳ වැටුණා නායක දසුන් ශානකත් අද අසාර්ථක ප්‍රතිකරුවෙක් බවට පත් වුණා මුළුමනින්ම ලකුණු නොලබා දැවී ගියා එක් පන්දුවකට පමණයි මුහුණ දුන්නේ හෙන්රි ෂිප්ලිගේ පන්දුවකට ඩැරිල් මිචෙල් උඩ පන්දුවක් රැක්ගත්තා පස්වෙනි කඩුල්ල බිඳ වැටුණා මුල් ලකුණු සංඛ්‍යාව 31දී දෙවෙනි ශ්‍රී ක්‍රීඩකයාව සිටි ඩැරිල් මිචෙල් ඉතා පහසුවෙන් නිම උඩ පන්දුව රැකගත්තා ශ්‍රී ලංකා කණ්ඩායමේ 6වෙනි කඩුල්ල ලෙස ඇන්ජිලෝ මැතිවුස් දැවී ගියා ලකුණු 18කට පන්දු 25යි 4 පහරවල් 3යි මුල් ලකුණු සංඛ්‍යාව 46දී තමයි 6වෙනි කඩුල්ල බිඳ වැටුනේ. අනතුරුව වනිදු අසරංග අදත් අසාර්ථක ප්‍රතිකරුවෙක් බවට පත් වුණා පන්දු 4කදී ලකුණු 2යි ඩැරිල් මිචෙල්ගේ පන්දුවකට චැඩ් බෝව්ස් උඩ පන්දුවක් රැකගත්තා 49දී තමයි කඩුලු 7ක් ශ්‍රී ලංකා පිළේ දැවුනේ. අනතුරුව 8වෙනි කඩුල්ල ලෙස කසුන් රාජිත දැවී ගියා ඩැරිල් මිචෙල්ගේ පන්දුවකට චැඩ් බෝව්ස් උඩ පන්දුවක් රැක් ගැනීමෙන් ලකුණු 5කට පන්දු 9යි 1-4 පහරයි 57දී තමයි 8වෙනි කඩුල්ල බිඳ වැටුනේ 9වෙනි කඩුල්ල බිඳ වැටුණා ශ්‍රී ලංකා කණ්ඩායමේ චාමික කරුණාරත්න දැවී ගියා
හෙන්රි ශිප්ලිගේ පන්දුවකට ග්ලෙන් ෆිලිප්ස් සතට උඩ පන්දුවක් ලබා දීමෙන් ලකුණු 11කට පන්දු 24-14 ලකුණු 62දී චාමික දැවි යන විට ශ්‍රී ලංකා කණ්ඩායමේ 9 කඩුල්ලයි ඒ. අනතුරුව 10 කඩුල්ල නැතිනම් අවසන් කඩුල්ල ලෙස කසුන් රාජිත ලහිරු කුමාර දැවි ගියා ලකුණු 10කට පන්දු 10කදී 1-4-5 එල්ල කළා. 76දී තමයි අවසන් කඩුල්ල බිඳ වැටුනේ. ඒ අනුව ශ්‍රී ලංකා පිලාද අන්ත පරාජයක් ලැබුවා. නවසීලන්තය හමුවේ සියල්ලන් දැවි ගියා පන්දු අර 19කුත් පන්දු 5කට පමණයි මුහුණ දුන්නේ ලකුණු 76කට. නවසීලන්ත පිල මේ ජයග්‍රහණය කළේ 50 එක් දින තරඟ ජයග්‍රහණය ශ්‍රී ලංකාව හමුවේ ශ්‍රී ලංකාවේ 42 පරාජය. පන්දු ඇයීමේදී විශිෂ්ට දස්කම් පෑ හෙන්රි ශිප්ලි ලකුණු 31 කඩුලු 5යි, මැට් හෙන්රි ලකුණු 12 කඩුලු නැහැ, ඩැරිල් මිචෙල් ලකුණු 12කට කඩු 2යි, බ්ලෙයා ටික්න ලකුණු 20කට කඩු 2යි. අද තරඟයේ අපිට සතුටු විය හැකි එකම කරුණ තමයි චාමික කරුණාරත්න ඔහුගේ එක් දින හොඳම පන්දු ඇවීම ප්‍රදර්ශනය කළා ලකුණු 43කට කඩුලු 4ක් බිඳ හෙළමින්. ඉතින් පන්දු ආර 50ක් වැනි එක් දින තරඟයකදී ශ්‍රී ලංකා පිතිකරුවන්ගේ මේ අතිශය දුර්වල පිතිකරණය අපරීක්ෂාකාරී පිතිහරඹය ගැන තවත් කුමන කතාද? විශේෂයෙන් පැතුම් නිස්සංක නුවනිදි ප්‍රනාන්දු අත්දැකීම් මදි බව පෙන්නුම් කරමින් තමයි දුවද්දී දැවී ගියේ. නමුත් කුසල් මෙන්ඩිස්, එවැගේම චරිතසලංක, වනිදු හසරංග සහ නායක දසුන් ශානක මීට වඩා වගකීමකින් පිතිකරණයේ යෙදිය යුතු බවයි අපේ අදහස. පන්දුවාර 50ක් ක්‍රීඩා කළ යුතු තරඟයක් පන්දුවාර 20කට ආසන්න වෙද්දී අවසන් වීම ඇත්තටම ඛේදවාචකයක්. ශ්‍රී ලංකා කණ්ඩායමේ මේ ක්‍රීඩකයින්ට තවත් අත්දැකීම් ලබා දීම සඳහා කණ්ඩායම තුළම රඳවා ගත යුතුද ප්‍රශ්නය මතුවෙනවා. විශේෂයෙන් කුසල් මෙන්ඩිස්ගේ අසාර්ථකත්වය, චරිත් අසලංක අසාර්ථක ප්‍රතිකරුවෙක් බවට පත් වෙලා තියෙනවා, වනිදු හසරංග පිතිකරණයෙන් ඉතාමත්ම දුර්වල මට්ටමක ඉන්නේ, ඒ වගේම සෙසු පිතිකරුවන්ගෙනුත් බලාපොරොත්තු තරම් කිසිදු සාර්ථකත්වයක් අද තරඟයේදී ලැබුණේ නෑ. ඉතින් අන්ත පරාජයක දුක් කඳුළු තමයි ඉතිරි වුණේ අද ඕක්ලන්ඩ් තරඟයේදී. එහෙමනම් ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරු මිතුරුවනි, අපි ඊළඟ තරඟයෙන් හමුවෙමු. දෙවෙනි එක්දින තරඟයේදී හමුවෙමු. අදත් මේ සමාලෝචනය, එක්දින තරඟ සමාලෝචනය ඔබ වෙත ගෙනාවේ බොරැල්ල චාන්ස්පෝර්ට්ස් සාදර අනුග්‍රහයෙන්. චාන්ස්පෝර්ට්ස් ප්‍රදර්ශනාගාර බොරැල්ල YMBA සහ බේස්ලයින් පාර බොරැල්ල. ඔබට අවශ්‍ය ඕනෑම ක්‍රීඩා භාණ්ඩයක් සාධාරණ මිලට, එවැගේම විශ්වාසීන් සහ වගකීමෙන් මිලට ගන්න ඔබත් යා යුතු අගනුවර එකම ප්‍රමුඛතම ප්‍රදර්ශනාගාරය චාන්ස්පෝර්ට්ස්. ක්‍රීඩාව කොතනද? එතන චාන්ස් ස්පෝර්ට්ස් ඇත. සබ්ස්ක්‍රයිබ් කරන්න ටෝක් විත් භවන්ත ප්‍රසාද් YouTube නාලිකාව. අප බලාපොරොත්තු වෙනවා නවසීලන්ත සංචාරයේ ඉදිරි තරඟ පිළිබඳත් මෙවන් නූපූර්ණ සමාලෝචන ඔබ වෙත ගෙනෙන්නට. එහෙමනම් රැඳී ඉන්න ටෝක් විත් භවන්ත ප්‍රසාද් YouTube නාලිකාව සමග දිගටම. මම අදත් වැඩසටහන සම්පාදනය කොට සෙනෙහසින් ඔබට කතා කළ හිතවත් සරත් ජයසිංහ යලිත් හමුවනතුරු ප්‍රාර්ථනා කරනවා ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරු මිතුරියන් සැමටම ජය සතුට. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් පිළින කළ නෙල්සන් මෙන්ඩිස් මහතා, මම යෝජනා කරනවා අපේ දෙමාපියන් ක්‍රිකට් භාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ චාන්ස් ස්පෝර්ට්ස් ආයතනයේ.